ගතානුගතිකව පැවතෙන සිරිතේ මල් කතරට වැදිලා නිර්මල ජල ධාරාව තල්කයේ සිඳී ගිලී නොගියේ. ඉල්ලොජික්ක එයාගේ කැමතිම කාර් මොඩල් එක ගන්න හීනමවාගෙන හිටපු කාලේ පාරට බැස්සාම පාර යන්නේ මේ ජාතිය කාර්. ඒ ලොජික්කටත් එහෙම වුණා. ලොජික්කගේ ආදර සම්බන්ධ කැඩිලා ගෙදර ඇවිල්ලා රේඩියෝ එක දාපු ගමන් දාපු වෙලාවේ ඉඳන් යන්නෙම දුක හිතෙන සින්දු. ඒ ඉල්ලොජික්කගේ නෝනා ඉරට්ටි එයාට බබා හම්බ වෙන්න ඉන්නකොට එයාට හැම තැනම පේන්නේ බබාලා. මෙන්න මේ වගේ අපිට ඉන්ට්‍රස්ටිං නැති දේවල් නොසලකා හැරලා අපි කැමතිම දේවල් විතරක් පේන එකට අපි කියනවා සුලභ දෘෂ්ටි අගතිය කියලා. ඒ කියන්නේ පාරේ කොච්චර කාර් මොඩල් ගියත් අපි ඒව දැක්කත් අපේ මොළයෙන් ඒව නොසලකා හරිනවා. අපි කැමති දේ විතරක් අපිට නෝට් වෙලා පෙන්නනවා. තව උදාහරණයක් තමයි කවුරු හරි යාළුවෙක් ගැන අපිට මතක් වෙනකොටම මෙන්න එයා කෝල් කරනවා මාරයිනේ. ඇත්තටම බැලුවොත් අපිට එක දවසක් ඇතුළත ගොඩාක් අයගේ නම් මතක් වෙනවා. ඒ වුණාට ඒ හැමදේනම කතා කරන්නේ නැහැ. නමුත් කලාතුරකින් සිද්ධ වෙන අර වගේ අහඹුවක් අපිට හයිලයිට් වෙලා පේනවා. අපේ මොළය කැමති නොදන්න දේවල් ඉගෙන ගන්න නෙමෙයි. දන්න දේවල් තව තහවුරු කරගන්න. තව විදිහකට කිව්වොත් අපි පත්තරයක් බලන්නේ පොතක් බලන්නේ අලුත් දෙයක් ඉගෙන ගන්නම නෙමෙයි. අපි කලින් දැනගෙන හිටපු දේවල් තව තහවුරු කරගන්න. එකම දේශපාලන සාකච්ඡාවක් බලන එකිනෙකට විරුද්ධ මත දෙකක ඉන්න දෙන්නේ ඒ සාකච්ඡාව බලලා කියන්නේ මොකද්ද? තමන්ගේ මතය නියෝජනය කරන දේශපාලඥයා එදා දුන්නා හොඳට අනිත් එක්කෙනා නෑවා මාර නෑම කියලා. මාර වැඩේ කියන්නේ මේක හැමෝම කියනවා. ඉතින් මේ සුලභ දෘෂ්ටි අගතියට පත් වෙන මිනිස්සු තමන් දකින්න අහන දේවල් වලින් තමන් ඉන්න තැන වෙනස් කරගන්නේ නෑ. එයාගේ මතය හරි කියලා එයාට දිගට තහවුරු වෙනවා. ඒකෙන් අගතියට පත් වෙනවා. මේ සුලභ දෘෂ්ටි අගතියෙන් හොඳටම වැඩ ගන්න කට්ටිය තමයි ශාස්ත්‍රකාරයෝයි අනාවැකි කියන අය. සාමාන්‍යයෙන් ඔය අනාවැකි කියන අය තමන්ගේ කොමන් සෙන්ස් පාවිච්චි කරලා කනා ෂොට් ගහනවා ගොඩක්. ඒ වුණාට ඒක අහගෙන ඉන්න අයට නෝට් වෙන්නේ තමන්ට ඕන එක විතරයි. වැරදුණු කනා ෂොට් 10කට එකක් හරියොත් කතා වෙන්නේ ඒ හරියන එක ගැන විතරයි. ඇත්තටම මිනිසුන්ට පේන්නේ ඒ හරියන එක විතරයි. අන්න සුලභ දෘෂ්ටි අගතිය. මරුම වැඩේ කියන්නේ මිනිස්සු දිගින් දිගටම ඔහොම කියනකොට අර ශාස්ත්‍රයේ කියපු කෙනාට ඔප්පු වෙනවා තමන්ට අනාවැකි කියන්න පුළුවන් කියලා. සුලභ දෘෂ්ටි අගතියෙන් ඔහුත් අගතියට යනවා. දැන් මේක දිගින් දිගටම සිද්ධ වෙලා ඔය පාර්ශව දෙකම තමන්ටම රැවටිලා මේක දිගට පවත්වගෙන යනවා. දෙගොල්ලන්ටම පේන්නේ තමුන්ගේ මතය තහවුරු වෙන සාක්ෂි. ආදර සම්බන්ධතාවලදීත් මේ සුලභ දෘෂ්ටි අගතිය ක්‍රියාත්මක වෙනවා. කෙනෙක් හොඳයි කියලා හිතපුවාම අපිට පේන්නේ ඒ කෙනාගේ හොඳමයි. මොක කළත් හොඳයි. ඒ වගේම තමයි මොකක් හරි සැකයක් ඇති වෙච්ච ගමන් අපි එයා කරන ඕනම දෙයකට සැක හිතනවා. අපිට පේන්නේ අපේ මතය තහවුරු වෙන දේවල්. මේ සුලභ දෘෂ්ටි අගතිය නිසා රටවල් අතර යුද්ධ පවා ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට වෙනත් ජන කණ්ඩායමක් ගැන සැක හිතෙන මොනවා හරි අදහසක් සමාජයේ පැතිරුණාම එදිනෙදා දකින සිද්ධි වලින් ඒ මතය තහවුරු වෙන සිද්ධිම පමණයි අපිට පේන්නේ. අපි මොකක් හරි මතයක් ගැන Google එකේ සර්ච් කරනකොට සුලභ දෘෂ්ටි අගතියට පත් වෙලා තමයි සර්ච් කරන්නේ. අහවල් ඒවා කෑමේ නරක, අහවල් කෙනාගේ ගුණ, අහවල් පොතේ තියෙන හොඳ දේවල්. ඔහොම සර්ච් කරපුවාම ඒ මතය තහවුරු වෙන රිසල්ට් විතරයි අපිට හම්බ වෙන්නේ. නීල් ආම්ස්ට්‍රෝං හන්දට ගියා කියලා Google කළොත් හන්දට ගිය සාක්ෂි ඕන තරම් ගන්න පුළුවන්. ඒ වගේම නීල් ආම්ස්ට්‍රෝං හන්දට ගියේ නැහැ කියලා Google කරලා බැලුවොත් ඒකටත් ඕන තරම් සාක්ෂි ලබා ගන්න පුළුවන්. ජනතාවට ප්‍රවෘත්ති ලබා දෙන මාධ්‍යවේදියෙක් අතින් මේ දේ සිද්ධ වුණොත් ප්‍රතිඵලය ගොඩක් භයානකයි. ඔය ගොඩක් ආගම්වල තියෙන ඒවට වඩා වෙනස් දේවල් විද්‍යාවෙන් හොයාගත්තාම ඒ ආගම විශ්වාස කරන අයට තමන්ගේ ආගමික පොත්පත්වල ඒ දේවල් වලට සමාන දේවල්ම ලියලා තියෙනවා වගේ පේන්න ගන්නවා. ඒක එහෙම වුණේ නැත්තම් ඒගොල්ලන්ගේ මොළය විසින් ඒ සාක්ෂි නොසලකා හරිනු ලබනවා. ලොජික්කගේ ඉල්ලොජික්කගේ වෙනස තමයි ලොජික්ක මේ දේ ගැන දැනගෙන සිටීමත් ඉල්ලොජික්ක නොදැනගෙන සිටීමත්. සුලභ දෘෂ්ටි අගතියෙන් 100%ක් නම් මිදෙන්න ටිකක් අමාරුයි. මේ දෙයට ලොජික්ක සවිඥානික නිසා ලොජික්ක වලේ වැටෙනවා හරිම අඩුයි. ඒත් ඉල්ලොජික්ක මිත්‍යාවේ දිගින් දිගටම පැටලෙනවා.